पुत्तलम डिस्ट्रिक्ट डिस्ट्रिक्ट आईती मधुरंकुलियन किलोमीटर हाथक के अतुलत है गम अतुले मेपेत हरी वियली कलापया वियली परिसर इति मेपेत इन मिनिसुंगे दिन मे वेडकटे तो करगने अदे उंगे प्रधान एकास्तम गोवितेन ये गोवितेने यदि मेपेत अदालवेन्नी हुगक्कर मे तीयेन मे बड्डगिरिगु हितोला तीयेनवा मंग अपे मे नंदन कियला मन दान मगे सहोदर मल्लिक निवस यगोलो तमा मेटी वगाकल बहुम सुलुए तमंगे मे लुपू यदर नैतू मे बहुम सुलुट मे वे करना लसन परसर आने की खाबनिक किसीम रासायनिक पोहर दालने गुमिनाश पावित करें खाबनिक पोहर कमन मे दाल तीन मे वगा सीट बहुम पड़ो करना मे बल मे बड इतना तम हदीगे हर लक्षण सुंदर परसर यहाँ पर तैयार वेल्या खजुगस्ती का खदल पोल वे कोहमी कलाप अदाल शाकतम प्रदेश बहुम स्वाभाविक हेदीच मे पारेट प्रदेश वैबिलती है लंका अगिल औषधया मेके ली कैल वियली ली कैल मे प्रदेश बहुवेलाट सर्पयंग पलवाहरियम सद दुंगलट गिदर दूर बहु वेडकट वाली ये गंध अतिवेन विधि हट मे ली कैली पावित करना वियली मोरपावे नो ना लस्तन अगिल लंका देशी अगिल लंका अगिल के लिए मेकअप तेक हम मन ओक वर्ग हर लसन बलदी बल मलगे लसन रतपाट वर्ग गणना वर्ती लंका भावता कर मन ओक मेक वर्ग अत ये अस्से कुछ गोवा बल के अस्त होना तमंग आहार मट ही तेने पोहर आगता न्या वगे दमपाट गोवा थी ना मे मल गोवा वगे बहुम सार्थक बावे अडूना तमंगे गिदर आवश्यकता आवेकटे अति मे कुल गोवग मल गोव पहले मेके पुंच रोग लक्षण अतमें पेना मे वगे विलावट मे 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 कोलटिका काइंग करने का होता है ये रोगी विलाती ना कोलटिका नमुती थिंग अपे गिदर दुरे मे गृह वगा वक्की अभी मेवा इतना अवधान देने मेवागे पुंच देवल अभी मेवा कृमिनाशक वैद्य हाँ कुमरुद्धा मेगोल मेवा स्वभाग्य मेवा मेवागे लिट रोग विलाने अभी खड़ल विनाशकर मे भूमि अयंकर कदम हमे मेवागे विला लंकावे परिसर इतामत वटिना परिसर मे हेमतन मार कीनवाने अपीट पायतियन बेहत वर्ग हेमतन मे तीन अत्तरम किया दी मे तीन हेम पलयाकमा अपीट वटिना पलया अपे आहार इट गन्नो औषध इतिर गन्नो मे तीन मे उकुलांट पेन हेमतन मे तीन मे उनाद मे ग्रमसु इतामत गुणदाई पान अपी कोल केंदवलट गन्नो सुभावित वेविला तीन मे कोल हेमतन मे तीन मेती है तब हाथवार वर गया मे खाटू पील मे काले बहुम प्रसिद्ध है मेक कैंसर साइल पिलिका साइल नसन वाई के लगे ना मेकट ये सदा बेहतर गण मेती है खाटू पहार खोल के अंदर वाले पला वक्त दे रहा इतामत गुणदायक है मेती है दियमित्त मे औषधीय शाख क्या मेती है गोडरात्मल औषधीय वर्ग मेता पिच्च वर्ग
සමන් පිච්ච වල වර්ගයක් තව මේ තියෙන්නේ බලුනකට ඒකත් විශේෂයක් තව මෙහි තියෙන කතුරු පිළ මේ තියෙන බූ පිළ මේ තියෙන මොනර කුඩුම්බිය කොළ කැඳව සාගරයක් මේ මහ පොළවේ හැදෙන හැම දෙයක්ම අපිට ආහාරයට ගන්න පුළුවන් කොහොඹ පැල හැදෙනවා බැබිල වර්ග තියෙනවා මොනර කුඩුම්බිය මේ කුපුල මේකත් හොඳ පලා වර්ගයක් කොළ කැඳරත් ගන්නවා පලාවක් විදිහට ගන්නවා මේ කෑලිය මේක බෙදලත් කරනවා මේ පත්‍ර හරිම රසවත් මේ එරමිනියා මෙහෙතර ගන්න අපි මහා උදුපියලිය මේකේ තියෙනවා තව මේ පරිසරේ හරියට තියෙන එළ පිටවක්ක ගැටපල වල්කොත්ත මල් පොල්පල බලන්න ලස්සන කජු ස්වභාවිකව මේ ප්‍රදේශයේ වගා කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි කජු දේශීය විදේශීය ලොකු ආදායමක් ලැබෙන එකක් පවුලේ ආදායම වැඩි කරගන්න පුළුවන් ගන්න උත්සාහයක් මේ තියෙනවා මේ පුලත් පාත්තිය පුලත් වලට හොඳ ඉල්ලුමක් තියෙනවා දේශීය සහ විදේශීයව අපේ මිනිස්සු බොහෝ වෙලාවට මේ පුලත් වගා කරන්න ගන්න උත්සාහයන් තියෙනවා ආදායම් ව්‍යාපෘති විදියට ඒක හොඳ ආදායමක් හොඳ ආයෝජනයක් මේ තියෙන හැම පටන් ගත්තොත් පුංචි තවම පළ මට්ටම බොහෝ ප්‍රාථමික මට්ටමේ වගාවක් නමුත් ඊට කලින් හදාපු වගාවක් තියෙනවා මේ තියෙන මේ වගාව බොහොම සාර්ථකයි බොහොම ගුණාත්මකව උසස් හොඳින් හැදෙන හොඳින් වැඩෙන බුලත් කොටුවක් මෙතන තියෙන්නේ ආලංග වර්ගයක් අපේ දේශීය බොහොම ගුණාත්මක බවින් උසස් එළවලුවක් අපිට මේක තවම මේ අලුත හදපු ආලංග වර්ගයක් මේක තවම මල් හැදිලා තවම පළදාව හැදීගෙන යන කාලය ඒකම දැන් ආලංග වලට හොඳ ඉල්ලුමක් තියෙන හොඳ මිලක් තියෙන අනික හරි රසවත් ආලංග කියන්නේ निष्पादने අඩෙන් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ කිසි කෙනෙක්ට. ආ පස්සේ බලන්න ලස්සන කොච්චි జాතිය. කොච්චි වර්ග ගණනාවක් තියෙන අපේ. මේ තමයි මේ අතර තියෙන ලස්සන සුදු කොච්චි වර්ගය. නේ. කොච්චි පඳුරු ටිකක් හිටවගෙන තියෙනවා. අර පැත්තෙන් හුලං කීරිය වගේක් හදනවා. පාස්තියක් තියෙනවා. ඒ විතර නෙමෙයි මේ පරිසරයේ හරියට තියෙන ස්වභාවිකව වෙවෙන අපිට පලා විදිහට ගන්න පුළුවන් වර්ග ගණනාවක් මේක එක జాතියක් මේ කිරිහැඳ මේ කිරිහැඳ මේක සුදු වර්ගය මල් වලටත් ලස්සනයි මේකේ හුඟක් ගන්න මේ කොළ ලපටි කාලේදී මේ ශාකේ ගලවලා ගන්නවා ඒ ගලවලා අරගෙන ඒකම ලපටි විදිහට උයලා කනවා
කිරිහඳ ආහාර ගැන මේක జాතියක්. තවත් තියෙනවා මේක වෙනස් වර්ග. මේ ටඩක් කොලේ පළල් වර්ග තියෙනවා. මම ඒකත් මේ පැත්තේ ස්වභාවිකව වෙවිලා තියෙනවා. මේ තියෙන කොළ හීනි සුදු වර්ගය. පළල් වර්ගයක් තියෙනවා. මට පළල් වර්ගයක් පෙන්වන්න පුළුවන්. මල් විදියට තියෙනවා. ලස්සනයි මේ කිරිහඳ. හරිම ලස්සනයි. මේ තියෙන කුලං කිරිය. පාත්තිය. බොහොම ළඟදී හදපු පාත්තිය. මේ තියෙන්නේ බණ්ඩක් අවගාව මේ දැන් නම් මේ වගේ අස්වැන්න නෙල්ල ඉවරයි බණ්ඩක් අවගාව දැන් නම් කොහොම පරණතයි කාලේ ඉවරයි නමුත් ඉතින් මේක ව්‍යාපාරයක් විදිහටම කරන්නේ නැති නිසා ඒගොල්ලන්ගේ ආහාරයට මේක තියාගෙන ඉන්න නිසා ඒගොල්ලෝ තව ටිකක් කාල මේක තියා ගන්නවා බලන්න මේක මොන තරම් ලස්සනද කියලා මෙතන තියෙන වර්ග කීපයක් එකක් තමයි අපිට සුදු බණ්ඩක් මේකේ එක જાතිය මේ තියෙන්නේ සුදු බණ්ඩක් तमे पुड़ी करला अद अश्वन ने पश्य मेती मेती रतु बंदा हरिमल अश्वन अभी तो इतर दीप मुन तरह अलंकार वे मल उना थर अश्वन इकर मेक प्रमाण वेका मेती अद अंकावे होयागन तीन පලාවර්ග වල පහෙන් හොඳම පෝෂණදායි පලාවර්ගයක්. විද්‍යාන කරපු පරීක්ෂණයකදී කියනවා මේ රණවරා ලංකාවේ තියෙන හොඳම පලාවර්ග පහකින් එකක් කියලා. මේ ස්වභාවික හැදිලා තියෙන ගහක් මේ පරිසරයේ. මේවා නම් මේ හරියට හැමතැනම තියෙනවා මේ වගේ ඒවා. මේක අපිට මේ කොළ පලාවක් විතර මැල්ලුමකට ගන්න පුළුවන්. මල් ටික අපිට වේලලා තේ පානේ වෙනුවට අපිට අවශ්‍ය වෙලාවට සකසා ගන්න පුළුවන්. හරිම ගුණවත් මේ වගේම තමයි මේ පැත්තේ හදලා තියෙන යාලා මෑ වගේ මේකත් කියන්නේ මුෂිත මෑ කියලා ඉතින් මේකත් හරි සෝ මොකම ලපටි කරල් තියෙනවා අපිට ඒ දේ ආහාරයට ගන්න පුළුවන් නේ ඒකත් බොහොම සාර්ථකයි මම කලින්ම කිව්වනේ මේවා ඔක්කොම කාබනිකයි කියලා කිසිම කුලිනාශක රසායනික පොහොර භාවිතා කරලා නැහැ බොහොම සාර්ථක ස්වභාවික විදිහට රැවෙනවා ඒ ඔක්කොම මේ තියෙන මේ වගේ මුෂිතමය වගාවක් බොහොම සාර්ථකයි ඒගොල්ලෝ දවස ගානේ මේවා අවශ්‍යකර සැරයක් වගේ දවස් දෙකකට සැරයක් වගේ ඒක අස්වැන්න නෙලනවා මේ ආද අස්වැන්න නෙලාගත්තයින් පස්සේ ඉතුරුලා තියෙන්නේ හරිම ලපටි මේ වගේ හදාගත්තහම ඉදිනදා ආහාරයේදී බොහොම රසවත් විදිහට ව්‍යංජනයක් හදාගන්න පුළුවන් මේ පැත්ත හරි වියලි පරිසරයක් නේ තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ සබෝ වගා කරද්දී ප්‍රධානම ප්‍රශ්නයක් තමයි තියෙන ජල ප්‍රශ්නේ. ඉතින් ඒගොල්ලන්ට ඒකට විසඳුමක් විතර තමයි මේ පැත්ත දෙකේ ඉන්න උගක් වැහි ජලය එකතු කරගන්න ලොකු වගාලින් හදලා තියෙනවා. මේ තියෙන මේ වගේ වගාලින් දා. මේකකින් වතුර මෝටරයක් දාලා හොඳ වගාලින්ක් වනාද බොහෝ කාලයක් යනකම් මේ වගාලින් ද ඒගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. තමන්ගේ වගාවන්ට අවශ්‍ය ජලය සපයා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ පැත්තේ හුඟක් අය වගා කටේ තොල යොදා ගන්න. මේ තියන්නේ මුඟට වගාව. මම කිව්වනේ මේකට කිසිම රසායනික පොහොරක් දාගන්න නැහැ. ඉතින් මේ ඔක්කොම කාබනිකයි. ඉතින් මේ වගාව දැන් ටිකක් අස්වැන්න නෙල්ල කාලේ ඉවරයි. ඊට අමතරව මේ පැත්තේ ටිකක් මේගොල්ලන්ට හරි කරදරයි මේ පක්ෂීන්ගෙන් කුරුල්ලෝ එනවා. ඔව් මේ තියෙන මුං ඇට. මේක නම් ලපටි කරලා ගේවා. මොනරු ඇවිල්ලා වෙන කුරුල්ලෝ වර්ග ඇවිල්ලා හුඟක් පාළු කරලා තියෙන්නේ. ඔව් මේ තියෙන්නේ. මේ වේලිච්චේවා මේ මේවා කෑවයි කියලා මිනිසුන්ට වසක් පිසක් කැවෙන්නේ නැහැ.
දෙවියන් කොතනද තියෙනවා මම පෙන්නන්නම් අවුත්වගාව ගැත් මේ කාබනික විදියට වගා කරන හොඳ ඉඟුරු වගාවක්. මේකට කිසිම රසායන පොරක් දාලා නැහැ. ඉතින් බොහොම සාර්ථකව වෙවිලා තියෙනවා. කාබනිකයි. තව මාස කීපයකින් මේක අපිට අස්වැන්න නෙලා ගන්න පුළුවන්. පාත්ති පාත්ති විදියට හදලා තින්නේ. ඉඟුරු වගා කරද්දී අපි ඒවා ගලවන්න පහසු වෙන මෙන්න මේ විදියට පාත්ති විදියට තමයි හදන්නේ. ඉතින් ඕගොල්ලෝ සමහරක් කරලා ඉඟුරු පාවිච්චි කරාට රසකාරකයක් ඉදේද? ඕගොල්ලෝ දකලා නැතුව ඇති ඉඟුරු මල්. මේ තියෙන ඉඟුරු මල් किसी वसाक विशाक है आदाय ලබා ගන්න පුළුවන් වෙයි. මේ වගේ බඩේරිඟු වගාවක් කරලා තියෙද්දි ඕගොල්ලෝ නම් මේ ඇට පොරි කරලා නැත්තම් මේවා පිටි කරලා නේ ගන්නෙ. හැබැයි එහෙම නෙමෙයි. සම්බල ගන්න ඕනේ නැත්නම් හරිම රසයි මෙන්න මෙහෙම කාලා කවපුවාම. ඕගොල්ලන්ට ඉතින් මේවා කන්න හම් වෙන හරි අඩුයි. මේ බේබි කෝන් කියලා කියන්නේ අපහාට ඕගොල්ලෝ විවිධ විදිහට කාලා ඇති මොනවා කරන්නද ඉතින් මේ වගේ තැනකට වෙන්න ඕන මේ වගේ කාලා බලන්න මේ මේක තමයි බේබි කෝන් කියන්නේ මේක හරි චූටි වුණාට තුම කිරිරහක් තියෙන්නේ කිසිම රසායනිකයක් දාලා නැහැ නේ හරිම රසයි හරිම ෂොක් හරිම කිරිරහයි මේ වගේ දේවල් කරන්න පුළුවන් ඉතින් මේ පරිසරයට ආවොතින් කාලා බලන්න පුළුවන් හරි නැව් හරි ගුණයි හරි රසවත් හරිම කිරිරහයි මේ තියෙන බොහොම සාර්ථක කාබනික රටක ජුවගාව මේ මල් දාලා දැන් මේක මේ මුල් ඇදිලා තියෙන්නේ දැන් මේවා අපි යට කරන්න ඕන පොළොවට මෙන්න මේ ආකාරයට එතකොට තමයි මේක අස්වැන්න දිගටම හැදෙන්නේ රටක ජු අපිට පළදාව හොඳට කරගන්න පුළුවන් එතකොටයි දැන් මේවා ඉබේම පොළොවට නැමෙනවා මුල් අදිනවා එතකොට අපි පොළොවට යට කරන්න ඕන පස් ටිකක් දාලා තියෙනවා නමුත් ආයෙ මේක හදන්න ඕන එතකොට තමයි අපිට මේකේ අස්වැන්න ගොඩක් වැඩි කරගන්න පුළුවන් ඔහොම සාර්ථකයි වසක් විසක් නැති රටක ජු වර්ෂාවත් එක්ක බොහොම හොඳින් ප්‍රාණවත්ව දලු දාලා හැදෙමින් තියෙනවා අවශ්‍යතාවයට විතරක් නෙමෙයි ආදායමක් ගන්නත් පුළුවන් මේ මඤ්ඤොක්ක වගාවේ